right digital marketing කියන්නේ Facebookද නැත්නම් digital marketing කියන්නේ Googleද එහෙම නැත්නම් digital marketing කියන්නේ TikTokද අපි digital marketing ගැන හිතනකොට ගොඩක් දේවල් අපේ ඔළුවට එනවා. ඉතින් මම පොඩි වීඩියෝ එකක් කරන්න හිතුවා digital marketing ඇත්තටම ඩිෆයින් කරන්නේ කොහොමද කියලා. ඩිජිටල් මාකටිං ඇත්තටම අපි ඩිෆයින් කරොත් මේක Facebook වත් Google වත් TikTok වත් අදාළ දෙයක් නෙවෙයි. ඩිජිටල් මාකටිං කියන්නේ ඇත්තටම කියන්නේ තාක්ෂණය නැත්නම් ටෙක්නොලොජි යූස් කරලා කොහොමද අපි අපේ මාකටිං ඔබ්ජෙක්ටිව්ස් සපුරා ගන්න කියලා. UK වල CIM ආයතනයෙන් කියන විදිහට මාකටිං කියන්නේ identifications, anticipations and satisfaction of customer needs profitably කියන එක. ඉතින් එතකොට අපිට තේරුම් ගන්න පුළුවන් මාකටිං වල තියෙන objectives කියන්නේ මේ identification, anticipations and satisfaction of customer needs and requirements and meeting them profitably කියන එක. ඉතින් මේ ක්‍රියාදාමය කරන තාක්ෂණය මගින් ගන්න සෑම උදව්වක්ම ඩිජිටල් මාකටිං කියලා කියන්න පුළුවන්. එතකොට ඔයගොල්ලෝ Facebook use කරනවා වෙන්න පුළුවන්, TikTok use කරනවා වෙන්න පුළුවන්, නැත්නම් Google advertising use කරනවා වෙන්න පුළුවන්. එහෙම නැත්නම් සමහර විට technologies use කරනවා වෙන්න පුළුවන්. VR, augmented reality වගේ technologies පාවිච්චි කරලා අපි කැම්පේන් එකක් කරනවා වෙන්න පුළුවන්. මේ හැම දෙයක්ම ඩිජිටල් මාකටිං කියන ඩොමේන් එක ඇතුළට තමයි එන්නේ. ඒක නිසා ඩිජිටල් මාකටිං කියලා ඩිෆයින් කරනකොට Facebook, Google, TikTok වගේ platforms වලට විතරක් ලිමිට් කරගන්න එපා ඕගොල්ලන්ම. මේක තාක්ෂණයත් එක්ක දියුණු වෙන, තාක්ෂණයත් එක්ක ඉවෝල්ව් වෙන සබ්ජෙක්ට් එකක්. ඉතින් තාක්ෂණය ගැන අප්ඩේට් වෙන්න තමයි වැඩිපුරම අවශ්‍ය වෙන ඩිජිටල් මාකටිං ඉගෙන ගන්න කෙනෙකුට. ඉතින් මේ වීඩියෝ එකෙන් ඕගොල්ලෝ යමක් ඉගෙන ගත්තා නම් ඕගොල්ලෝ මේක යූස්ෆුල් කියලා හිතනවා නම් මම ඕගොල්ලන්ට ඉන්වයිට් කරනවා මගේ channel එක subscribe කරන්න, මේ වීඩියෝ එක like කරන්න, comment කරන්න, ඕගොල්ලන්ගේ අදහස් දක්වන්න. ඕගොල්ලන්ගේ ප්‍රශ්න තියෙනවා නම් ඒවත් අහන්න පුළුවන්. මම ඒවට reply කරන්නම් ඕගොල්ලන්ට videos වලින් හරි comments වලින් හරි. ඉතින් තවත් වීඩියෝ එකකින් අපි ආයෙ දවසක හම්බෙමු.